ඔන්න වෙසක් කාලෙට මේ කට්ටියට ගෙනාවා මේක ඕඩර් එකක් කෙනෙකුට හදපු චැනල් 10 එක චැනල් 10 සර්කිට් තියෙනවා, සර්කිට් කීපයක්ම තියෙනවා. මං ඉස්සරහට පැහැදිලි කරලා දෙන්නම්. මේ තියෙන්නේ සර්කිට් ටික. ඉස්සෙල්ලාම ගමු අපි තුනේ සර්කිට් එකක්. මේ තියෙන්නේ චැනල් 3යි, 1 2 3යි. මේකට 12 ලයින් එකක් දෙන්න ඕන ඉස්සරහින්. මෙතනින් 12 ලයින් එකක් දීලා ඊට පස්සේ මේ කනෙක්ටර් දෙකට 230 ලයින් එක දුන්නම මෙතනින් 230 අවුට් වෙනවා. බල්බ් වලට සම්බන්ධ කරගන්න පුළුවන්. මේ චැනල් හතරේ එක, 1 2 3 4යි, චැනල් 4යි. මේකෙත් අර වගේම 230 ලයින් එකක් දීලා 230 අවුට් එකක් ගත්ත හැකි. සර්කිට් එක ඔන්න එන්න 12 ලයින් එකක් දෙන්න ඕනේ. 230 කරන්ට් එකෙන් වැඩ කරන නිසා චුට්ටක් පරිස්සමෙන් වැඩ කරන්න, කරන්ට් එක වදින්න පුළුවන් ගාඩ් එකක් එහෙම දාලා තියෙන. මේක ලයින් 9 එකක්, චැනල් 9ක්. කස්ටමර් ඉල්ලපු විදිහට හදලා තියෙන්නේ. මේකෙත් මෙතනට 230 දීලා 230 අවුට් එකක් ගත්ත හැකි, 12 අවුට් එකකුත් ගත්ත හැකි. 230 වලට තමයි මේන් ඉස්සෙල්ලාම ප්‍රමුඛතාවය දීලා තියෙන්නේ. 12 ලයින් එකක් දීලා මේ ඔන් කරගත්ත හැකි. මේ බෝඩ් ඔක්කොම එහෙමයි 12 වලින් වැඩ කරන්නේ. මේක චැනල් 10 එක. මේක තමයි ඔයාලට මං අද මුලින්ම වීඩියෝ එකක් දාලා පෙන්නුවේ. මේකත් අර විදිහටම තමයි. මේ තියෙන්නේ චැනල් 8, 1 2 3 4 5 6 7 8, චැනල් 8යි. චැනල් 8ට අර වගේම 230 ඉන් එකක් දීලා, 12 ලයින් එකෙන් සර්කිට් එක ඔන් කරගෙන 230 බල්බ් පත්තු කරන්න පුළුවන්. කැමති කට්ටිය ඉන්නවා නම් ඉල්ලන්න. වෙසක් වලට කලින්, චුට්ටක් කලින් ඕඩර් දැමුවොත් කරදරයකින් තොරව ගන්න පුළුවන්. දැන්ට මං ගාව තියෙනවා.